හුස්මක් ඉහළට ගන්න. දැන් මෘදු ලෙස අතහරින්න. මේ මොහොතේ ඔබ ජීවමානයි. ඔබ ජීවමාන නම් ඔබට වේදනාව දුක ජීවමාන වේ. නමුත් ඔබ මනසින් එයට ප්‍රතිවිරෝධය දක්වන විට සියල්ල වෙනස් වේ. ඔබේ වේදනාව පහව යනු ඇත. ඔබේ බිය පහව යනු ඇත. කිසිවක් සදාටම පවතින්නේ නැත. අත්හරින්න. ඔබ අසමත් වූ නිසා නොව, ඇලවීම අවසන් වූ විට නිවැරදි දැක්ම ආරම්භ වන නිසා. ඔබ ඒ ගැන මෘදු වන්න. ඔබේ මනසට කරුණාවෙන් කතා කරන්න. මේ සැබෑ ශක්තියයි. ඔබේ මනසේ සාමය අනාගතයේ කොහේ හරි නැත. එය වර්තමානයේ මෙහි ඇත. ඔබ තුළය. මේ මොහොතේ ඔබ ජීවමානයි.